දෙනාටම අයිබෝවන් වනකම් අස්සලාමු අලයිකුම්. අලුතෙන් ඩියෝ එකක් ගෙනාවා 2013 red and white manual meter බයික් එක නසු තීරියටම රහතන්න කිසිම දෙයක් නෑ. මේ අවුරුද්ද බයික් මේ කන්ඩිෂන් තියෙන්නේ කියන්නේ ලොකු දෙයක්. බයික් එක කිසිම අඩුපාඩුවක් නැතුව හොඳටම තියෙනවා නම් විතර ෆුල් සේස් එක කරලා තියෙන්නේ. මිනිස්සු කියලා වදින 2013 රෙජිස්ටර් 2013 ලයිසන්ස් එක සබ්මිට් කරලා තියෙනවා 2026 අන්තිම වෙනකම් ඉස්සර පිටිපසට ටැබ් දෙකෙන් 100 වගේ තියෙන්නේ. අඩුපාඩු කිසිම දෙයක් නෑ විල්ල බලන්න. එෆිඩන්ස් එක කොන ෆේස් එක දාලා යන්න පුළුවන්. අතට ඕනේ ටැග් වගේ තමයි. Reduce the 077990435 number එකට call එකෙන් බයික් එකේ තියෙන්නේ නුවර කටගොස්සට උඩතලවින්න. Skuter vikunandat kantat es chen kantat hekumetan Kandy skuter hapa temma kol kantat.